අපි ඉන්නේ ඌව පළාතේ බදුල්ල දිස්ත්‍රික්කයේ Uva-Paranagama Bomuru. Bomuru ගම්මානය ඉතිහාසයේ කතාවක් තියෙනවා මේ නම හැදිච්ච විදිය ගැන. මේක දිවෙන දෙවන රාජසිංහ රජුගේ කාලය දක්වා රජුරුවන්ගේ හිටපු ඇතා දන්මැල් ටික කඩාගෙන කැලෙපෙන්නල්. ඊට පස්සේ අනබෙරක උයාලක වලු ඇතා අල්ලලා දුන්න කෙනෙකුට ඇතා වැන්ද කෙනෙකුට ගම්බරයක් තෑගි දෙනවා කියලා. කොහොම හරි මේ ප්‍රදේශයේ හිටපු වනසිංහ ගෙන මුත්තා ඇතා අල්ලලා බෝගහේ මුලේ බැලලා. ඇතා බැන්දේ බෝ මුලේ හින්දා බෝ මුලේ ගම කිව්වා. පස්සේ මේක බෝම්බුරේ කිව්වා. කොහොම හරි දැන් ඉතින් බෝම්බුරු ඇල්ලත් එක්ක වඩා ප්‍රසිද්ධ සුන්දර ගම්මානයක ඉන්නේ. දා කියන්නකෝ මේ ඉතිහාසෙ කොහොමද මේ බෝම්බුරල කොහොම දිමුන්දී ඇල්ලා. ඒ කියන්නේ යන්නේ දෙපැත්තකින් වතුර වැටෙනවා. ඒකන් එක තැනකින් ඇවිල්ලා දෙපැත්තට වෙසිලා වැටෙනවා. ඒකෙන් තමයි දෙමුන්දී දියල්. ඊළඟට මේක උනා මේ දුවවලේ තමයි භාවිතාරුණී. මේ ගමේ තියෙන විශේෂම වටිනම සුන්දර දේ තමයි බෝමුරු ඇල්ල. මේ ඇල්ල බොහොම සුවිශේෂයි. ඔබදය පිටුරු තරාගෙන හඳුවේ කොටකින් ඉන්න දැල්ල. ඒ කියන්නේ පෙම්බතුන්ගේ තියල්ල උදාහරණයක් ඉතින් කියනවා නව ක්ලිප් එක නිර්මාණයකින්. ඊට පස්සේ ඕම කිය පාර ඇවිල්ලා ගදාගෙන ආවයින්දිය හරහා එනවා. ආවලි ඉතලා සිටවිලා ඉතින් පහලින් සඳරන්නේ වලන්ද ජලාශය නිර්මාණය කරනවා. එතනින්ම ඇදගෙන ඇවිල්ලා එවන තගලාගෙන ඇවිල්ලා තමයි වෝමයි කනුමුණු දෙන්නේ. මේ ඇල්ල ඇත්තටම අලි කීපයක් නිර්මාණය කරුවා ඇත්තටම බලෝදී. ඒ කියන්නේ පුංචි ඇලි. ෆෝනවුත් බොහොම සුන්දරත්වයක් තියෙන්නේ. පේනවනේ. බොහොම සුන්දර පරිසරයක්. නොකිරිටි පරිසරයක්. බොහොම පිරිසිදුවට තියෙනවා. අනේ ඕම් වෙන්දා. මේන් වෙන්දා. එනකොට රමන්නේ මේක විනාශ කරලා නෑ යන්නේ බා. අපරාධය. මේක රසව දියලා මම කාලෙකින් දකින් ලංකාවේ තියෙන සුන්දරම දියලා. මේක 1742ක් කුස. ඔඩ ඊතන කන්දේ උඩින් තමයි මේ දියල්ල දැලෙන්නේ. ඒ කියන්නේ දියල්ල මීටර 50 විතර උසයි. ලංකාවේ තියෙන පළලින් බැදිම සහ දර්ශනීයම දියැල වලින් එකක් කියන්න පුළුවන් මේ දියැල්ල. ඒ වගේම මේක අදියර 4කට සමහරු කියනවා දෙමුන් දියැල්ලක් කියලා. කොමාරි උඩහින්දර තට්ටු ගාන ඔස්සේ තමයි ඇදලෙන්නේ. කොමුලන් දිදින් බලන්න පුළුවන් මෙතන දෙන කට්ටියෝ තට්ටු ගාන බලන්න බෑ. ඒ වගේම මේ පළල දියැල්ල දැන් 4කින් තමයි කරාගෙන ඇදලේ. බෝමුරු එල්ල කියන්නේ ඉතා පුළුල් විස්කම්බියක් තිබෙන ජලාශයක්. ඒක අනිත් තැන්වල වෝටර්ෆෝල් වලට වඩා විශේෂයි. මන්ද පහළට විදි වැටෙන යලය, හැල්ලවතා තිබෙන ඝන වනාන්තරය, සෙරනිටි හා සංසුන් බව, මිස්ටි මවුන්ටන් බ්‍රීස් එක, නැත්නම් මේදුම සමග කඳුකර සුළඟ, මීට අමතරව මේ ඇල්ලේ තිබෙන වෛද්‍ය සිනමැටික් ඩ්‍රෝන් ෂොට් වලට පත්තුම වටිනවා. පිවිසුම් මාර්ගයෙන් ගැන කතා කරොත් නුවර ඉඳන් කිලෝමීටර් 15ක් පමණ. හුඩතුස්සෙල්ලෑව පෙරවැල්ල මාර්ගය ඔස්සේ. මෙය මීටර් 400ක විතර කන්දක් තන්නේ කරන්න වුණත් බෝමුරු ඇල්ලේ පරිසරයේ මනරම් බව නිසා ගතට සිතට දැනෙන සංසුන් බව සිත නිවන හොසුවක් කිව්වොත් වැරදි නෑ. බෝමුරු ඇල්ල ඔබේ කිටි සංචාරයක් සඳහා ෆේවරිට් නැචරල් ලොකේෂන් එකක්. මෙය ඔබේ මනසත් පිරිසිදු කරන ස්ථානයක් නිසා පරිසරයට ආදරය කරන කෙනෙක් නම් මේ තැනට එක්වරක් හෝ ආවෙ නැත්නම් ඔයාගේ ජීවිතේ අඩුපාඩුවක් තියෙනවා කියන්න පුළුවන්. එක් වතාවක් ආව කෙනෙක් නැවත මේ බෝමුරු ඇල්ල බලන්න වෙනවා නිසරෝ. Slow up, no I don't take shit, I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up and make a statement. I don't ever slow up, no I don't take shit, I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up and make a statement. Everything I do so instinctive and so passionate. Every word I move so descriptive like an adjective. I got a vendetta against people who got it. Being negative when you should be getting after it. I got facts over tracks. This
and that, spitting slow, spitting fast. I could roast, I could gas, think I'm okay at last, but I don't know if that can erase all the past and the pettiness. A reflection of the emptiness, hilarious. You think you're worth my time, you're delirious, mysterious, because you hide behind a fake exterior, inferior. You know I'll always be a bit superior. Get off of me, this ain't no humble brag. I want you to hear words, you can say them back. I want you to feel free from the chains at last, and to believe in what you got, it was built to last. Yeah. Now that I've been put through hell, I never got anyone's help. I had to do it all myself. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up and make a statement. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up and make a statement. Gonna learn the consequence of being incompetent. Mental health is confidence, dreams and some honestness. I'm not here to save the day, that's for you to take away. I could play a million mind games, but instead I say something not illogical, something that is ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයා මොකද හිතන්නේ? පහලින් කමෙන්ට් කරන්න. ලංකාවේ සුන්දරත්වයේ කුරුළු යැසින් බලන්න ඔයත් ආසද? ඒනම් දැම්ම අපගේ channel එක subscribe කරලා bell icon එක all දාලා තියාගන්න.